හැමදෙනාටම තෙරුවන් සරණයි මහා සංඝරත්නයේ අවසරයි. අපි දැන් සාකච්ඡා කරමින් ඉන්නේ තාම දීඝනිකායේ ලක්කන සූත්‍රය. ඒකේ පැහැදිලි කරන්නේ බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ සහ ඒ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ලැබෙන්න හේතු වෙච්ච කර්ම, ඉස්සර කරපු කර්ම. ඒ කියන්නේ කුසල කර්ම. එතකොට දැන් අපි මහා පුරුෂ ලක්ෂණ 20ක් කතා කරලා තියෙනවා. අද කතා කරන්න තියෙන්නේ අබිනීල නේත්‍රතා කියන ලක්ෂණයයි ගෝප කුමත ගෝපමුකෝ කියන දැන් අහලා තියෙනනේ ගාථාවේ ගෝපමුකෝ අබිනීල සුනෙත්තෝ කියලා. ඉන්ද දනු අබිනීල බමුකෝ ඒ සහිතුයිහ පිතා නරසීහෝ කියලා නරසීහ ගාථාවන්නේ ඒ ගැන කතා කරනවා. ඔන්න දැන් කියන්න. Everyone, everybody. So we are still continuing our reading from Dīghānikāya. Now we are reading Sutta number 30, the Lakkhana Sutta, or the marks of a great person. The specialty here is that the Buddha also mentions all the kind of wholesome acts that lead to the particular qualities. We have done altogether 20 of them. So now we are today. What comes in order is. Two of them, and that is deep blue eyes and eyelashes like the baby cow, like newly born cow's baby has kind of eyelashes. Oh, then අබිනීල නේත්‍ර කියන වචනේ තේරෙනවා ඇතිනේ. ඊටාම නිල් ඇස් කියන එක. ඊට පස්සේ ගෝප කුම කියලා කියන්නේ අලුත උපන් වසුපැටියෙකුගේ ඇස් වගේ ඇස් තියනවා කියන එක. බඳු ඇස් පියුම් මැත්තේ කියලා තියෙනවා. ගෝප අබිනීල නෙත්තෝච හොති ගෝප කුමෝ කියන එක සිංහලට පරිවර්තනය කරලා තියෙන්නේ. එකෙනෙහි උපන් රතු වස්සෙකුගේ ඇස් ගුලිය යම් බඳු ඇස් පියුම් මැත්තේ වේ. එතකොට ඔන්න දැන් ඒ ගැන තියෙනවා. මහණෙනි පෙර තථාගතයන් වහන්සේ ඉස්සර ආත්මවල මිනිස්සුයේ කෝපෙන් ඇස් පොරවා බලන්නේ නොවීද? ආනේ තරහෙන් අනුන් දිහා බලන්නේ. ක්‍රෝධ පරව හිස ඇලකොට ඇස් කොණින් බලන්නේද නොවීය. දැන් තරහෙන් ඔරවලා ඕම නිකන් ඇස් කොණින් බය කරන්න අනිත් එක්කෙනා එක්ක අනිත් එක්කෙනාට තමන්ගේ ද්වේෂය පළ කරන්න ඇස් කොණින් බලන්න ඇලු. ක්‍රෝධ පරව අනුන් දෙස රහසින් රවා බලන්නේද නොවි. රහසින් රවා බලන්නෙත් නැහැ. එලිපිට නෙවෙයි. එයා ගියාට පස්සේ සමහරට අපි ඔරෝණ ගතියක් තියෙනවා. සමහරට අපි තරහ නම් කාත් එක්ක හරි. එයා අපි පහු කරගෙන ගියාට පස්සෙත් අපි ඔරවලා බලනවා. අන්නේම බලන්නේ. Okay, you can simplify and translate. No, I really don't get what the English means. So, okay. Monks in whatever formal life, the Tathagata was accustomed to look at people not askance, obliquely and furtively, not direct, but directly, openly and straightforward. So probably these three are like the negative. This a kindly glance. So you can translate these words. Kopen as orwa balanne noviye. So first one is not with kind of angry look. So his look was not with anger, with the opposite of that. Does it hisala kota as konin balanneda noviye? Out of the corner of your eye, I think is that is probably this obliquely or furtively. I don't know what they mean, but out of the corner of your eyes, where you kind of check somebody like that. So. The Bodhisattva never do that. Krodha parava anun desa rahasin rava balanneda noviya. And not secretly looking at somebody with anger or like vengeance in oneself. Frown වගේ වචනයක් කියනවා නේද? රවණවා කියන එක. Frown. අන්න එහෙම බලන්නේ නැහැලු. ඊට පස්සේ ඍජුවද ඇස් පුරාද ඍජුසිත ඇත්තේද සිය ඇසින් බොහෝ දෙනා දෙස බලන්නේ වීය. ඒ කියන්නේ ඍජුව බලනවා මුළු ඇහෙන්ම බලන ඇස් දෙක හොඳට ඇරලා බලනවා. ඊට පස්සේ හිතෙනුත් ඍජුව බලනවා.
අන්න එහෙම බලලා තියෙනවා. So directly, openly and straightforwardly. ඒ කර්මය කළ බැවින් මරණින් මතු මනා ගතිය ඇති ස්වර්ගයට ගියේය. එයින් චුත වී මේ මිනිස් බවට ආවේ මේ මහා පුරුෂ ලක්ෂණ දෙක ලබයි. විශේෂයෙන් නිල්වන් වූ ඇසැත්තේ වෙයි. එකෙනෙහි උපන් රතු අස්සකුගේ ඇස්පියුම් බඳු ඇස්පියුම් ඇත්තේ වෙයි. මේ ලක්ෂණ වලින් සමන්විත වූයේ ඉදින් ගිහිගෙයි වසන්නේ නම් සක්විති රජ වෙයි. සක්විති රජවන්නේ කුමක් ලබයිද? ප්‍රිය වූ දැකුම් ඇත්තේ වෙයි. අනිත් අයට දක්නට ප්‍රිය කෙනෙක් බවට පත් වෙනවා. බමුණනට, ගැහැවියනට, නියම්ගම් වැසියනට, ජනපදවාසීන්ට, ගණකයන්ට, මහඇමතියන්ට, සේනාංග රක්ෂකයන්ට, ద్వාරපාලකයන්ට, පරම්පරාගත වෙන රජ පවුල්වල අයට, රජුන්ට, රාජදේය භෝග සම්පත් විඳුණවුන්ට, ඒ කියන්නේ නියම්ගම් වගේ දේවල් පාලනය කරන අයට, රජ කුමරුවන්ට යන බොහෝ දෙනාට ප්‍රියමනාප වේ. රජවනුයේ මේ ලබයි. බුදුවනුයේ කුමක් ලබාද? ප්‍රිය දැකුම් ඇත්තේ වෙයි. බොහෝ දෙනාට ප්‍රිය වෙයි. මන වඩන්නේ වෙයි. මහණුන්ට, මෙහෙණුන්ට, උපාසකයන්ට, උපාසිකාවන්ට, දෙවියන්ට, මිනිසුන්ට, අසුරයන්ට, නාගයන්ට, ගාන්ධර්වයන්ට ප්‍රිය වෙයි. මනාප වෙයි. බුදුවනුයේ මේ ලබයි. So, looking this way, on returning to this earth, he acquired the 2 marks of a great person, and that is the deep blue eyes and the eyelashes like baby cows. But in the Sinhala, it says also the eyes itself. No? මෙහෙමයි තියෙන්නේ. විශේෂයෙන් නිල්වන් වූ ඇසැත්තේ වෙයි. එකෙනෙහි උපන් රතු අස්සෙකුගේ ඇස් ගුලිය බඳු ඇස්පියුම් ඇත්තේ වෙයි. Yeah, so in Sinhala translation, it means also the eyeballs itself. Anyway, so being endowed with these marks as a ruler, he will be looked upon with love by the common people. He will be popular and loved by Brahmin householders, citizens and villagers, treasurers, guards, doorkeepers, and all these people that were mentioned already before in few books. As a Buddha, he will be popular with and loved by monks, nuns, male and female lay followers, devas, humans, asuras, nagas, and gandharvas. This is what the Blessed One declared, and then there is again the verses. ක්‍රෝධයෙන් ඇස්සරවා නොබලන්නේ විය. කෝපයෙන් හිස ඇලකොට ඇස්කොනින් බලන්නේද නොවිය. රහස්වින් අනුන් දෙස රවා බලන්නේද නොවිය. ඍජු ලෙස ඇස පුරා ඍජු සිතතිව පිය ඇසින් බොහෝ දෙනා දෙස බලන්නේ විය. එහි ඵල විපාක සුගතීන්හි විඳි. එයින් එහි සතුටු වෙයි. නැවත මෙහි උපදින්නේ එකෙනෙහි උපන් වස්සෙකුගේ බඳු ඇස්පියුම් ඇත්තේ, විශේෂයෙන් නිල්වන් ඇස් ඇත්තේ, සෝබන දැකුම් ඇත්තේ වෙයි. ලක්ෂණ ශාස්ත්‍ර හැදෑරීමේ යෙදුණු සියුම් නුවණැති, නිමිති දන්නා සියුම් නේත්‍ර විද්‍යාවේ දක්ෂ වූ බමුණෝ ප්‍රිය දර්ශන ඇත්තේයි ඔහු විශේෂයෙන් දක්වත්. ගිහිවන්නේ ප්‍රිය දැකුම් ඇත්තේ බොහෝ ජනයා විසින් ප්‍රිය කරන ලද්දේ වෙයි. ඉතින් ගිහි නොවන්නේ නම් බොහෝ දෙනාට ප්‍රිය වූ ජනයාගේ ශෝක නසන ශ්‍රමණයෙක් වෙයි. So I would change the beginning a little bit according to what we had here. So, not looking with anger, frowning, or secretly, he looks direct and openly at folk with candor and with kindly eye. In happy place reborn, he there enjoys the fruits of his good deeds. Reborn here, his eyelashes are like a baby cow's, his eyes are blue. Those who know such things declare, a child with such fine eyes will be one who is looked upon with joy. If a layman, thus he will be pleasing to the sight of all. If ascetic he becomes, then loved as healer of folks' woes. දැන් ඔය සමහර මිනිස්සු ඉන්නේ ගොඩාක් ලස්සනයි. එයා එනවා කිව්වම මිනිස්සු සමහරට බලන්න යන්නේ නේ. නලු නිලියෝ හරි එක්ක ජනාධිපතිවරු ඒ වගේ අය ආපහුම බලන්න යනවනේ මිනිස්සු. අන්නේ බලන්න යන්නේ එහෙම අනුන් බලන්න එන කෙනෙක් බවට පත් වෙන්න මෙන්න මේ කර්මය හේතු වෙනවා. දැන් සක්විති රජුරෝ ගැන බුදුරජාණන් දේශනා කරපු එකක් තියෙනවා.
සක්විති රජුරෝ යනකොට අනිත් මිනිස්සු කියනවලු දේවයන් වහන්සේ හෙමින් වඩින්න. අපිට ඔබතුමාව ගොඩක් වෙලා බලා ගන්න ඕනේ කියලා. ඉතින් ඒක කෙලිම බුදුරජාණන්සේම දේශනා කළා තියෙන එක. ඉතින් අන්න ඒ වගේ ලස්සන කෙනෙක් වෙන්නේ මේ අර අනිත් අය දිහා ඔරවලා එහෙම බලන්න නැතුව හිටියාම. So people that like to be pleasing, to look like people go and see other people. So that is the result of this kind of previous activities. In other place, the Buddha says when the returning monarch is going about, other people asking to go slowly because they want to enjoy looking at him as long as possible. So if you want to be popular and like be pleasant to be seen and like seeked by people, so then this is what you need to do. දැන් මෙතන අටුවාව කියනවා පියාය මානෙහි පස්සිතබ්බෝ පිය දස්සනෝ කියලා වචනයක් තියෙනවා. ඒ පිය දස්සන දැන් අපි පිය දස්සන හඳුරින් පිය දස්සන කියන්නේ ඒකයි. පියාය මානෙහි පස්සිතබ්බෝ. ඒ කියන්නේ ප්‍රිය කරමින් දැකිය යුතු කියන එක කියන ඒ අර්ථය තමයි පිය දස්සනෝ කියලා තියෙන්නේ. ඉද කම්මන්නාම දීගරත්ත මහජනස්ස පිය චක්කුණා ඕලෝකන කම්ම. මෙහි තියෙන කර්මය තමයි මහ ජනතාව දිහා බොහෝ කාලයක් තිස්සේ ප්‍රිය ඇසින් බැලීම. ඊට කම්ම සරික්කන්නාම කුජ්ජිත්වා ඕලෝකෙන්තෝ කනෝවිය. කම්ම සරික්කන් කියලා වචන නැත්නම් මේක මට තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ කුපිත වෙලා අනුන් දිහා බලනවා නම් කානෝවිය කාකක්කීවිය හොති. මට තේරෙන හැටියට අනුන් දිහා කුපිත වෙලා බැලුවොත් එහෙම කළු කෙනෙක් වෙලා කැත කෙනෙක් වෙලා උපදින්න ඉඩ තියෙනවා. So then this last bit is about this is difficult because the prayer in English can mean pleasing, but it means also endearing. So looking at others with endearing eyes means as a result you are endearing to look at, or you are pleasant to look at. And the opposite is the same case. So if you are looking angrily at others, then the result is being ugly and unpleasant to look at. ඊට පස්සේ again, it's mentioned you need to practice this for a long time to start getting the benefits. It's not just like දැන් බෝධිසත්වෝ මේ ඒකාත්මයක් දෙකක් මෙහෙම කළා නෙවෙයි සාරාංශක කල්පලක්ෂයක් තිස්සේ මේවා පුරුදු පුහුණු කරලා තියෙනවා. So in the case of the Bodhisattva, it was this amazing number of years that he was practicing. පසන්න චිත්තස්ස පන ඕලෝකයතෝ අක්කීනම් පංචවන්නෝ පසාදෝ පඤ්ඤායති. ප්‍රසන්න සිතින් අනුන් දිහා බලනවා නම් එයාගේ ඇස්වල වර්ණ පහක් දක්නට ලැබෙනවා හොඳට. වර්ණ පහ කියලා කියන්නේ ඇහි සුදු ඉන්ද්‍රියාව ඉතාම සුදුයි. කළු ප්‍රදේශ ඉතාම කළුයි. ඒ වගේම කහ පාට ප්‍රදේශ කහයි. රතු පාට ප්‍රදේශ රතුයි. නිල් පාට ප්‍රදේශ නිල්. අන්න ඒ වගේ ඇහි ඒ ප්‍රදේශවල තියෙනවනේ එක එක පාටවල. ඒ පාටවල හොඳ පිරිසිදුවට හැදෙනවා අනුන් දිහා ප්‍රසන්න සිතින් බලනවා මෛත්‍රිය. So if you have kind of bright mind when you look at others, then the colors in your eyes are very bright. කලර්ස් කිව්වම ඇහි එක එක පාටවල් තියෙනවා. So like ප්‍රධාන වශයෙන් පාට පහක් හැමතිස්සෙම මේක අපේ බණ පොත්වල තියෙනවා පංච වර්ණ කියලා. පංච වර්ණ yes. අන්නේ වර්ණ පහෙන් යුක්තව ඇස් හැදෙනවා මේ කර්මය කළොත් තියෙනවා. And this word bright actually means like pleasing or happy also. In the Pali word is kind of combined meaning. දැන් පාලියෙම තියෙන පංචවන්නෝ පසාදෝ පඤ්ඤායති කියලා. ඊට පස්සේ තථාගතෝච තථා ඕලෝකේසි. තථාගතයන් වහන්සේ එහෙම බැලුවා අනිත් අය දිහා. අතස්සතං දීගරත්තං පියචක්කුණා ඕලෝකිත භාවං සදේවකෝ ලෝකෝ ඉමිනා කාරණේන ජානාතුති ඉමානි නෙත්ත සම්පත්ති කරානි ද්වේ මහා පුරුෂ ලක්ෂණානි නිබ්බත්තන්ති. අනේකයි දැන් සංසාරේ දීර්ඝ කාලයක් මේ කුසල කර්මය මේ කෙනා කළා කියලා ලෝකයට පෙන්වන්න වගේ මේ පංච වර්ණ ඇස් සහ අර අලුත උපන්
වස් ගව පැටියෙක්ගේ ඇස් වගේ නැත්නම් අබිනීල net සහ අන්නේ ඒ පුරුෂ ලක්ෂණ දෙක ආවා. So as a result of this long time of practicing these two things or these mentioned things, as a kind of sign for the world is that the Buddha has the very bright or kind of clear blue eyes, and the eyes are like the newly born calf's eyes. ඊට පස්සේ ඊගාව මහා පුරුෂ ලක්ෂණය ඒකේක ලෝමතා උන්නා ලක්ඛනාදීනි ඒ කියන්නේ ඒකේක ලෝමතායි ඌර්ණ ලක්ෂණාදීහුයි. ඌර්ණ ලක්ෂණය කියලා කියන්නේ ඌර්ණ රෝම ධාතුව කියලා එකක් තියෙනවා. ඒකයි ඒකේක ලෝමතා කියන්නේ එක එක රෝම කූපයේ එක එක ලොම් ගහ ගානේ පිහිටන එක. ඔන්න දැන් මහණෙනි තථාගතයන් වහන්සේ that is you skip the turban head. එකක් මගෑරිලා. ඊගා එක උන්හිස ලක්ෂණය කියන එක. අපි ඒක ගාථා කිව්වද? No, we didn't say anything about that. ගාථා? We said the gathas about the eyes, but we did not. හරි. ඊට පස්සේ ඔන්න දැන් මේ උන්හිසය කියන එක ගැන. මහණෙනි ඉස්සර ආත්මවලදී බොහෝ කුසල් දහම්හි බොහෝ දෙනාට ප්‍රධානියාවිය ඝන දෙටුය කියලා තියෙනවා. කාය සුචරිතේ, වාක් සුචරිතේ, මනස් සුචරිතේයිද දන් දීමේදී සිල් සමාදන් වීමේ, පෙහෙවස් විසීමේයිද මවට උපස්ථාන කිරීම, පියාට උපස්ථාන කිරීම, මහණුන්ට පූජා කිරීම, බමුණුන්ට පූජා කිරීම, කුලේහි ඒ කියන්නේ පවුල් වල වැඩිහිටියන්ට සැලකීම ආදී තවත් අධිකුසල ධර්මයන්හිද බොහෝ දෙනාට ප්‍රමුඛ විය යන යමක් ඇද්ද? ඒ කර්මය කළෙහින් මරණින් මතු මනාගත ගතිය ඇති ස්වර්ගයට යයි. කියන්නේ කුසල් දහම් කිරීමෙහිලා ප්‍රධාන වෙනවා. අනිත් අයට වඩා ඉදිරියෙන් ඒවා කරනවා. අනිත් අයව මෙහෙවනවා. අනිත් අයට නායකත්වය දෙනවා. ඔහු එයින් චුත වීමේ මිනිස් බවට ආවේ මේ මහා පුරුෂ ලක්ෂණ ලබයි. ඔහු නලල් පට බන්සෙයින් පිරිපුන් නලලද පිරිපුන් හිසද ඇත්තේ වේ. නලල් පටියක් බැඳා වගේ. නලල් පටිය කියන්නේ මේ අර ආභරණයක්නේ. නලල් අර මනමාලියෝ එහෙම දාන්නේ. ආන්නේ වගේ ආභරණයක් තමයි නලල් පටිය කියලා කියන්නේ. රජවරු එහෙමත් ඒක දානවා. ඒ නලල් පටියක් බැඳා වගේ පිරිපුන් නලලද පිරිපුන් හිසද ඇත්තේ වේ. ඒ ලක්ෂණේ යුක්ත වූයේ ඉදින් ගිහිගෙයි වසන්නේ නම් සක්විති රජ වේ. රජ වෙනුවේ කුමක් ලබාද? මහ ජනතෙමේ ඔහු අනුව යන්නේ වේ. ජනතාව එයාගේ පිටිපස්සෙන් යනවා. එයාව අනුගමනය කරනවා. බ්‍රාහ්මණයෝද, ගෘහපතියෝද, නියම්ගම් වැස්සෝද, ගණකයෝද, මහඇමතියෝද, සේනාවද, ద్వාරපාලකයෝද, ඇමතියෝද, රජ පරම්පරාවට අයිති අයද, අනිත් රජවරුද, රජවරුන්ගේ නින්දගම්වල අධිපතියෝද ආදී ඒ සියලු දෙනා ඒ රජුරෝ අනුගමනය කරනවා. බුදුවනුවේ කුමක් ලබයිද? භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා දෙව් මිනිස් අසුර නාග ගාන්ධර්ව යන මහජනයා ඔහු අනුවේ යන්නේ වේ. බුදුවනුවේ මේ ලබයි. Okay, so monks in whatever formal life, the Tathagata became the foremost in skilled behavior, a leader in right action of body, speech and thought, in generosity, virtuous conduct, observance of fasts, in honoring mother and father, ascetics and Brahmins, and the head of the clan, and in various other proper activities. On returning to us, he acquired this mark of a great person, and that is he translates this here as a head like a royal turban. Being endowed with this mark as a ruler, he will receive the royalty of Brahmins, householders, citizens, and all these people mentioned like before. As a Samma Sambuddha, he will receive the loyalty of monks, nuns, male and female, lay followers, and all these other, that is Devas, humans, Asuras, Nagas, and Gandharvas. This is what the Blessed One declared. And then there are the verses. ඊට පස්සේ මේකේ මේ දැන් අර සියලු දෙනාට ප්‍රධානව ඒ කටයුතු කරනවා කියන එක ගැන අටුවා තියෙනවා. බහුජනස්ස පුබ්බංගම වහෝසි. බොහෝ දෙනාට පූර්වාංගම වෙනවා. ඝන ජෙට්ටකෝ. ඒ කියන්නේ ඝනයාගේ ජේෂ්ඨයා වෙනවා.
තස්ස දිට්ඨානුගතින් අඤ්ඤී ආපජ්ජින්සු. ඔහුගේ දෘෂ්ටියට අනිත් අය පැමිණෙනවා. So the commentary explains what means this becoming the foremost in skilled behavior. So it says he's like the first one to adopt these good ways of like behavior, and by his example and kind of correct view, the other people start following him and accepting the same view. ඊට පස්සේ තව තියෙනවා යෝ පුබ්බංගමෝ හුත්වා දානාදීනී කුසල කර්මානි කරෝති සෝ අමංකු භූතෝ සීසං උක්කිපිත්වා පීති පාමොජ්ජේන පරිපූර්ණ සීසෝ විචරති මහා පරිසෝ හෝති. එයා මේ කුසල කර්ම කරද්දී මේ ඒවයි මූලිකය වෙලා අමංකු භූතෝ කියන්නේ හැකිලෙන්නේ නැතුව සබකෝලයක් නැතුව පසුබසින්නේ නැතුව හිස ඔසවාගෙන ප්‍රීතියෙන් ප්‍රමෝදයෙන් මේ පිරිපුන් හිසෙන් යුක්තව හැසිරෙනවා. මහා පිරිස් ඇතුව ජීවත් වෙනවා. අන්න ඒ වගේ කර්මයක් කළා තමයි මේ උන්හිස මේ ලක්ෂණය ලැබෙන්නේ. So if I understood correctly, while doing these meritorious deeds like alms giving and others, he is kind of, you might say, proudly doing them, like not being kind of. Actually, it's not proud. I think proud. But in English, you don't have a good word for that. It's like It's not like, hiding it. It's like with self-confidence. Okay. And he's very happy, so the other around him can see how he's like in a good shape and happy doing those things, and like that he associates many people. දැන් අපේ මේ සමාජයේ ඉන්න මිනිස්සු ගැන බැලුවත් අර ඉස්සරහට යන්න බය වෙන, තැති ගන්න, අර ස්ටේජ් ෆියර් එක තියෙන. ඒකට හේතුව මේ වගේ වැඩ කළා නැති හින්දා. අනිත් අය කුසල් දහම් කරනකොට ඒගොල්ලෝ අයින් වෙලා හිටියනම් පැත්තකට වෙලා හිටියනම් එතකොට මේ සමාජයේ ඊගාවට උපදිනකොටත් ඒගොල්ලෝ අයින් වෙලා පැත්තකට වෙලා ඉන්නවා. හැබැයි ඉදිරිපත් වෙලා මේ මූලික වෙලා අනිත් අයවත් මෙහෙවගෙන කුසල් දහම් කළා නම් ඒගොල්ලෝ මෙන්න මේ මහා පුරුෂ ලක්ෂණය ලැබපු ඒ අය වගේ බය නැතුව ඉදිරියට ගිහිල්ලා වැඩ කරනවා. So explain like when we do some things, people have something like a stage fright and might want to stay behind and be kind of in the background and so on. So then in the like next life they will have the same tendency to like stay away and like don't go. So this is the opposite, like if you are doing something good, go, don't be afraid and take the first place and do it even as a first person. දැන් ලෝකේ ඉන්නවනේ මේ ප්‍රසිද්ධ පුද්ගලයෝ ප්‍රධානත්වය ගන්න අය මහා පිරිස් තියන අය ඒගොල්ලෝ මේ කර්මය කරන්නේ නැති. සමහරලාට දැන් සමහරක් වෙලාවට අකුසලයට ප්‍රධාන වෙන අය ඉන්නවනේ. ඒ වුණත් ඒගොල්ලොත් මොකක් හරි බයක් හැකක් නැතුව ඉස්සර කාලේ වැඩ කරලා තියෙනවා. මේ ලැජ්ජා වෙන්නේ නැතුව, පසුබසින්නේ නැතුව, ඇකිලෙන්නේ නැතුව වැඩ කරලා තියෙනවා. ඒකින්ද තමයි දැනුත් ඒගොල්ලන්ට ලැජ්ජා වෙන්නේ නැතුව, පසුබසින්නේ නැතුව ඉදිරියෙන් යමින් වැඩ කරන්න ශක්තිය තියෙන. ඒ කියන්නේ අපි හිතට මොන හරි සංසාරේදී පුරුදු කළා නම් ඒවා අනුව තමයි දැනුත් අපි හැසිරෙන්නේ යම් ප්‍රමාණයකට. So even these days in the world there are some people, some they are known actually for doing bad things, but in the and actually I first said about good things, then bad things. And anyway, so this is a result, probably a result of the past lives where they trained to do like go forward and do the things. So even if it's now the bad things, still it's a result of the training of going to as the first person. So you can see again how what you habitually do in the samsara, you will like get in the future. ඒ වගේම මේකේ තියෙන එක තව ආනිසංශයක් අටුවාව තියෙනවා මහා පරිවාරවතා ආනිසංශ. බොහෝ පිරිසක් ලැබෙන එකත් මේකේ තියෙන එක ආනිසංශයක්. බොහෝ පිරිසක් ලැබෙන එක. අතස්ස සදේවකෝ ලෝකෝ ඉමිනා කාරණේ නිබං. දැන් ඒ විදිහට එයා මුල් වෙලා ප්‍රධානිය වෙලා ඉදිරිපත් වෙලා කුසල කර්ම කළා කියන එක ලෝකයාට ප්‍රකාශ කරන තමයි
මේ මහා පුරුෂ ලක්ෂණ දෙක ලැබෙන්නේ. ඒ වගේම මේ මහා පුරුෂ ලක්ෂණ දෙක හා බැඳිලා තියෙනවා මහා පිරිවරක් ලැබෙන එක ආනිසංස වශයෙන්. Also, if I understand correctly, part of this benefit is getting the great following. And we didn't read the verses. No. Yes. ඊට පස්සේ ඔන්න ගාථා. හේ සුචරිත ධර්මයන්හි පුරෝගාමී විය. ධර්මචර්යාවෙහි ඇලුනේ විය. එහි බොහෝ දෙනා ඔහු අනුව යන්නේ විය. එහි පින්ඵල ස්වර්ග ලෝකයේදී වින්දේය. හේ සුචරිත ඵලයන් විඳ මෙහි උෂ්ණීෂ ශීර්ෂ බව ලැබීය. ඒ කියන්නේ අර මේ නලල් පටියක් බැඳා වගේ සහ මේ නැත්නම් හිස මේ මනා හිසක් හොඳ ගානට නියම හැඩයට පිහිටි හිසක් ලැබෙනවා. ලක්ෂණ ශාස්ත්‍ර දරයෝ මෙතෙමේ බොහෝ දෙනාට පුරෝගාමී වන්නේ යයි පැවසුව. මෙහි මිනිසුන් අතරෙහි වතාවත් කරන්නෝද එකල්ලි පළමු ලදරු යෙහිම ඔහුට කුදුමහත් වතාවත් එලවත්. ඒකයි දැන් ඒක තව විස්තරයක්. ඒ කියන්නේ මේ දැන් බෝධිසත්ව ඉපදුනහම එයාට සත්කාර කරන උදව් කරන බලා ගන්න අය ඉන්නවනේ. ආන්නේ අයත් එයාට මේ වතාවත් කරනවා. ඒ කියන්නේ බලා ගන්නවා එයා අනුව පවතිනවා. ඉතින් පොළොවට අධිපති රජෙක් වී නම් ඒ වතාවත් කරන බොහෝ ජනයන් ලබයි. ඉතින් ඒ මිනිස්තමේ පැවිදි වන්නේ නම් ධර්මයන්හි නැත්නම් ධ්‍යාන සමාපත්තියනි පුහුණු පුරුදු කළ වශිතා ඇතියෙක් වෙයි. ඔහුගේ අනුශාසන ගුණෙහි ඇලුණු බොහෝ ජනයා ඔහු අනුව යන්නේ වෙයි. Okay, so he led the way in conduct then, intent on living righteously. Thus folk were loyal to him and heavenly reward were his. And after that reward was done, he reappeared with turbaned head. Those who know the signs declared, he will be the first of men. All will serve him in this life, just as was the case before. If a nobleman of wealth, he will gain the service of his folk. But should he leave the world, this man of doctrine will a master be, and all the folk will flock to hear the teaching that he will proclaim. Oh. ඒකට දැන් ඊගාව කාරණාව දැන් කවුරු හරි මේ කියාපු දේවල් ලබන්න කැමති නම් එයා කරන්න ඕන කර්මය මේකයි. මේ කර්මයේ විපාක වශයෙන් තමයි ඒ දේවල් ලැබෙන්නේ. So here the point is, if you like to get these things, this is like what you need to do. ඒ හැර නිකම්ම ලැබෙන්නෙත් නෑ. දෙවියෙක් මවලා දෙන්නෙත් නෑ. අනුන් හදලා දෙන්නෙත් නෑ. තමන් කරපු කර්මය අනුව තමයි තමන්ට මේ දේවල් ලැබෙන්නේ. So you don't just get them out of the blue. There is no creator God that will give them to you. So if you do the appropriate things, you will get the appropriate results. ඊට පස්සේ ඒක ලෝමතා ඌර්ණ ලක්ෂණ ආදී ඌර්ණ රෝම ධාතුවයි එක ලොම් ගහේ මේ රෝම කූපේ එක ලොම් ගහ තියෙන එක. මහණෙනි තථාගතයන් වහන්සේ ඉස්සර ආත්මවලදී මිනිස්සුයේ බොරු කීම අතහැරලා බොරු කීමෙන් වැළකුණේ ඇත්ත කියන සුළු වූයේ. ඇත්තෙන් නැත්ත ගලපනුයේ. තහවුරු බස් ඇත්තේ. ඇදිය යුතු බස් ඇත්තේ. ලෝ නොරවටන්නේ විය. යන යමක් ඇද්ද ඒ කර්මය කළ බැවින් ඒ කර්මය රැස් කළ බැවින් මරණින් මතු මනා ගතිය ඇති ස්වර්ගයට පැමිණේ. එයින් චුත වී මිනිස් බවට ආවේ මේ මහා පුරුෂ ලක්ෂණ දෙක ලබයි. එක් ලෝම කූපෙහි එක් ලෝමයක් ඇත්තේ වෙයි. දෙබැම අතුරෙහි සුදු පැහැති මොලොක් පුළුන් රොදක් බඳු වූ ඌර්ණ රෝමයක් හටගත්තේ වෙයි. ඒ ලක්ෂණයන්ගෙන් සමන්විත වූයේ ඉදින් ගිහිගෙයි වසන්නේ නම් සක්විති රජ වෙයි. රජ වෙනුවේ කුමක් ලබයිද? බමුණෝද ගෘහපතියෝද නියම්ගම් වැස්සෝද ජනපද වැස්සෝද ඇමතියෝද ආදී අර කිව්ව ඔක්කොම පිරිස යන මහජනයා ඔහු අදහස අනුව පවත්නා. ඔහුගේ අදහස අනුව
ඔහුගේ සිතේ අවශ්‍යතාවය අනුව අනිත් අය පවතිනවා. රජ වනුයේ මේ ලබයි. බුදු වනුයේ කුමක් ලබයිද? භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා දිව්‍ය මනුෂ්‍ය අසුර නාග ගාන්ධාර යන ජනයා උන්වහන්සේගේ අදහස අනුව පවතී. බුදු වනුයේ මේ ලබයි. Monks, in whatever formal life, the Tathagata rejected false speech, put away lies, and became a truth speaker, wedded to the truth, reliable, consistent, and not deceiving the world. On returning to earth, he acquired these two marks of a great person, and that is, his body hairs is separate, one to each pore, and the hair between his brows white and soft like cotton down. Being endowed with these marks, as a ruler, he will be obeyed by Brahmin householders, and all these people are mentioned again. As the Samma Sambuddha, he will be obeyed by monks, and again, everybody is mentioned. This is what the Blessed One declared. එතකොට දැන් මේකෙත් මේ බලන්න මේ බොරුවෙන් වළකිනවා කියන එක පැහැදිලි කරලා තියෙන හැටි. ඒ කියන්නේ බොරු කීමෙන් වැළකුණා විතරක්ම නෙමෙයි ඒක. ඇත්ත කියන්නත් ඕන. ඇත්තෙන් ඇත්ත ගලපමින් කතා කරන්න ඕන. ඇත්තක් කියලා ඒ ඇත්තට ගැලපෙන විදිහට තව ඇත්තක් කියන්න ඕන. ඒ ඇත්තට ගැලපෙන විදිහට තව ඇත්තක් කියනවා. අනේ ඇත්තෙන් ඇත්ත ගලපමින් කතා කරන්න ඕන. ඒක තහවුරු බස් ඇත්තේ. තහවුරු වෙච්ච වචන කතා කරනවා. ඒ කියන්නේ ස්ථිරසාර වචන කතා කරනවා. එක වෙලාවකට එකක් කියලා අනිත් වෙලාවට තව එකක් කියන්නේ නැහැ. ඇදහිය යුතු බස් ඇත්තේ. අදහන්න පුළුවන්. විශ්වාස කරන්න පුළුවන් වචන කියන්නට ඕනේ. ලොව නොරවටනුවේ. ලෝකයා නොරවටන්න ඕන. ආන්නේ කර්මය කරපු නිසා තමයි මේ මහා පුරුෂ ලක්ෂණ දෙක ලැබෙන්නේ. එතකොට So it was again explanation about these things about the saying truth, saying that truth and actual things build one truth on the truth, another truth, and being like strong or stable, meaning you don't say one thing one time and other thing other time, and being dependable. That means what you say, people can really depend on that, and not deceiving the world. you know. It's good in the verses is a bit all over. එනවා අපි ටිකක් කියලා හිටු. ඔන්න දැන් ගාථාවල කියනවා පෙර ජාතීන්හි සත්‍ය ප්‍රතිඥා ඇත්තේ. දෙසැටියකින් නොපැවති ඒකාන්ත වචන ඇත්තේ. මුසාබස් දුරලීය. ඒ කිසිවකුත් නොරවටන්නේ විය. සත්‍ය වූ, තත්ත්‍ය වූ, තත්වාකාර වූ වචනෙන් කතා කළේය. එයින් සුදු පැහැති, ඉතා සුදු මොලොක් පුළුන් බඳු ඌර්ණාවෙක් එතන ඌර්ණ රෝම ධාතුවෙක් දෙබම ඇතුරෙහි මැනවින් හටගත්තේ විය. ලෝම කූපයන්හි එකක දෙකක් නොවිය. ලෝම කූපයන්හි එකක ලෝම්ගස් දෙකක් නෑ, එකයි තියෙන්නේ. එකී ලෝම කූපයෙහි එක් ලෝමයක්ම හටගත් සිරුර ඇත්තේ විය. උත්පාද ශාස්ත්‍ර නිමිත්ත ශාස්ත්‍රයේ දක්ෂ වූ ශරීර ලක්ෂණය දන්නා බොහෝ දෙනෙක් රැස් වූවාහු. මොහු සිරුර ඌර්ණාවද ලෝමයෝද යම්සේ මොනවට පිහිටියාහුද එයින් බොහෝ දෙනා මෙබන්දහු අදහස් අනුව පවතී යැයි පැවසූහ. පූර්ව ජාතීනි කරන ලද කර්මය හේතුවෙන් බොහෝ ජනයා ගිහිව ඉන්නා වූද ඒ කුමරු අනුව යයි. බොහෝ දෙනා කිසි ධන රැස් කිරීමක් නැති පැවිදි බුදු ඔහු අනුව යයි. ඒ කියන්නේ පැවිදි වුණොත් කිසි ධන රැස් කිරීමක් නැහැ කිව්වේ ඒකයි. පැවිදි වුණොත් මේ පැවිදි වෙච්ච කෙනා අනුව බොහෝ දෙනා යනවා. So true to his promise in past birth, sincere of speech, he shunned all lies, breaker of his word to none, he pleased by truth and honesty. White and bright and soft as down, the hair appeared between his brows, and from one pore no two hairs grew, but each one separate appeared. The assembled augurs thus declared, or the soothsayers, or the people that explain the prophecies and so on. With such a mark between the brows and such hairs,
He will be obeyed by all, and if a layman still, they will respect him for past deeds. If renounced, possessionless, as the Samma Sambuddha, they will worship him. ඊට පස්සේ ඊගායකට යන ඊට පස්සේ චත්තාලීස දන්ත අවිරල දන්ත කියන මේ ලක්ෂණ දෙක. චත්තාලීස කියලා කියන්නේ 40. දත් 40ක් ඇත්තේ. ඒ වගේම අවිරල දන්ත. විරල කියන්නේ දත් නැති හිස්තැන් නැහැ. ඔක්කොම දත් ටික එක ගානටම තියෙනවා. දත් අතර හිදැස් නැහැ ලොකු. ඒ ගැන කියන්නේ මහණෙනි තථාගතයන් වහන්සේ ඉස්සර ආත්මවලදී කේලාම් බස් අත්හැර කේලාම් බසින් වැළැක්වේ. මෙතනින් නසා මොවුන්ගේ බිඳීම පිණිස එතන නොකියන්නේ විය. එතනින් නසා මොවුන්ගේ බිඳීම පිණිස මොවුන්ට නොකියන්නේ විය. බිඳුනවුන් ගලපන්නේය. ගැලපුණවුන්ට අනුබල දෙ කියන්නේ මිදුනවුන් සමගි කරනවා. සමගි වෙච්ච අයට අනුබල දෙනවා. සමගියෙන් සිටිනවුන්ට කැමැත්තේ. සමගියෙන් සිටින්නවුන් කෙරෙහි ඇලුනේ. සමගියෙන් සිටින්නවුන්ට සතුටු වූයේ. සමගිය ඇති කරන බස් කියන්නේ වී යන යමක් ඇද්ද? ඔහු ඒ කර්මය කළ බැවින් මරණින් පස්සේ ස්වර්ගයට යනවා. එහි සැප විඳලා එයින් ආවට පස්සේ මිනිස් බවට ආවට පස්සේ මේ මහා පුරුෂ ලක්ෂණ දෙක ලබනවා. මොනවද? දත් 40ක් තියෙනවා. විරල නො වූ දත් තියෙනවා. ඒ ලක්ෂණයෙන් සමන්විත වූයේ ඉදින් ගිහිගෙයි වසන්නේ නම් සක්විති රජ වෙයි. රජවණුවේ කුමක් ලබාද? නොබිඳිය හැකි පිරිස් ඇත්තේ වෙයි. පිරිස ભેද කරන්න බෑ යාගේ. බ්‍රාහ්මණ ගෘහපති නිගම්වාසී ජනපදවාසී ආදී ඔක්කොම පිරිස් ඔහුගේ පිරිස් නොබිඳිය හැක්කා වූයි. රජවණුවේ මෙය ලබයි. බුදුවණුවේ කුමක් ලබාද? නොබිඳිය හැකි පිරිස් ඇත්තේ වේ. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා දිව්‍ය මනුෂ්‍ය අසුර නාග ගන්ධර්ව යන ඔහුගේ පිරිස නොබිඳිය හැක්කා වූයි. බුදුවණුවේ මෙය ලබයි. Monks in whatever former life, the Tathagata rejected slander, abstained from it, not repeating there what he heard here to the detriment of these, or repeating what he heard here to the detriment of those. Thus he was a reconciler of those at variance and an encourager of those at one, rejoicing in peace, loving it, delighting in it, one who spoke up for peace, or in other translations they call it like harmony between people. On returning to earth, he acquired these two marks of a great person, and that is 40 teeth and no spaces between the teeth, or like no unevenness or holes. Being endowed with these marks as a ruler, his followers, that is Brahmin householders, citizens, and so on, these people, will not be divided among themselves. Likewise, as a Samma Sambuddha, his followers, that is monks, nuns, and so on, will not be divided among themselves. This was what the Blessed One declared. ඊට පස්සේ දැන් අටුවාව පැහැදිලි කරනවා අබෙජ්ජ පරිසෝ කියන්නේ බිඳිය නොහැකි පිරිස කියන ගැන. ඉද කම්මා නාම දීඝරත්තං අපිසුන වාචාය කතන. ඒකට හේතු වෙන කර්මය තමයි දීර්ඝ කාලයක් සංසාරේ කියන්නේ කල්ප ගණන් කේලාම් කියන්නේ නැතුව ඉඳලා. කම්ම සරික්කං නාම පිසුනා වාචාය කියන සමග්ග භාවම් බින්දනතෝ දන්තා අපරිපුන්නා චේව හෝති විරලාචා. දැන් මේ ඒකට ප්‍රතිවිරුද්ධ ඒ කියන්නේ කේලම් කියනවා නම් එහෙම වෙන්නේ දත් අතර හිදැස් ඇති වෙනවා. ඒ වගේම දත් නැති වෙනවා. දත් අඩු දත් අතර හිදැස් තියෙන අන්න ඒ වගේ කෙනෙක් වෙනවා. So this I will call it divisive speech, this one, let's say. And the divisive speech, if for a long time is practiced, you get this benefit. But the opposite is if you don't abstain from the divisive speech, that's what's happened is you have like missing teeth or like unevenness or like holes or like things like that happening to your teeth. තථාගතස්සමන දීඝරත්තං අපිසුන වාචතං සදේවකෝ ලෝකෝ ඉමිනා කාරණේන ජානාතුති ඉදන් ලක්ඛනද්වයන් නිබ්බත්තති.
තථාගතයන් වහන්සේ දීර්ඝ කාලයක් කේලම් කීමේ වැළකී හිටියාය කියලා ලෝකයා දැනගනිත්වා කියන්න වගේ බුදුරජාණන්සේට දත් 40ක් සහ දත් අතර විවර නැති දත් ඇති වුණා. So again, this Bodhisattva's long practice of this non-decisive speech and unifying speech is that he has the 40 teeth and has no like I would call it like faults in the teeth. ඊට පස්සේ ඒකේ අර කර්මයේම ආනිසංස වශයෙන් එයාගේ පිරිස බිඳවන්න බෑ. දැන් මිනිස්සු පිරිස් බිඳවනවානේ කේලාම් කියලා කොටසක් කඩා ගන්නවා. මේ ආන්න එහෙම කරන්න බෑ කාටවත්. So the special benefit here is the breaking of the disciples in the Buddha's case is that it cannot happen because of divisive speech. So the result of the Bodhisattva long practice of non-divisive and kind of harmonizing speech gave the result that it's not possible to break the disciples by divisive speech. Now this is a point to Nanda Deva Handro to say something because Devadatta broke Buddha's. You're reading my mind. Yes. So we have to look at these things in the middle path while living in the middle path, not going to extremes. සංඝ වේදයක් තිබුණා මේ දෙව්දත්තේර වේද කළා තවත් සංඝ වේදයක් ඇති වුණා. ඉතින් හැබැයි දෙකයි. ඒ වගේ දෙකයි. බුදුරජාණන්සේ අවුරුදු 45ක් ජීවිතය තුළ පිරිස ඔක්කොම එකට හිටියා. ඉතින් පොඩි අවස්ථා දෙකක් තියෙනවා. ඒක තමයි ඉතින් ලෝක ස්වභාවය. 100%ක් එහෙම වෙන්නේ නැහැ. 100 දැන් මේ කර්මය කළයි කියලා 100%ක් එහෙම වෙනවා කියලා අපිට කියන්න බෑ. ඒ වගේම අපිට තර්ක කරන්න යන්නත් බෑ. එහෙම ඔය කතාව බොරු. අර දෙව්දත්තේර එහෙනම් බින්දනේ අර කොසඹෑ නුවර සංඝයාගේ ભેදයක් ඇති වුණානේ. ඒක එහෙම තර්ක කරන්න විදියක් නැහැ. ඒ කියන්නේ අපි එක්ස්ට්‍රීම් ගිහිල්ලා. But the Kosambi Katha that was not divisive speech. I don't know if they were. No, not divisive speech. The group divided into two. Yeah, but here the explanation was it has to do with divisive speech. So the Kosambi became, they started arguing with one another. It was not that somebody wanted to split them and put like the story, you are saying this, he is saying that. It was different cause. No, actually, there what happened was Buddha depart from them. So Buddha lost his group and Buddha went alone into the Parilayavana. That means his group, he lost his group even at that particular moment. This kind of thing should not happen if you practice this wholesome deed long time. Yeah, but that's why it seemed to me it's connected with divisive speech and like you can have split in group of people out of different reasons and it seems this one is especially to do with divisive speech. So this Kosambi incident did not happen because of divisive speech but because of different reasons. So maybe. Now my idea is දැන් අපේ පිරිස බිඳෙන්නේ අපෙන් වෙන් වෙන්නේ එක්කෝ අපි හුදකලා වෙන්නේ මේ අපි ඉස්සරාත්මවල කේලම් කිව්ව නිසා. දැන් ඉස්සරාත්මවල කේලම් කීමේ විපාකයක් වශයෙන් දැන් අපිට ඉන්න පිරිස අපිට නැති වෙනවා. ආන්නේ වගේ දෙයක් යම් ප්‍රමාණයකට කොසඹෑ නුවරුනේ. එහෙම නැත්නම් කොසඹෑ නුවරදි කේලම් කියන්න අවශ්‍ය නැහැ. කොසඹෑ නුවර සංඝයාගේ ભેද වීමක් වෙලා බුදුරජාණන් වහන්සේ හුදකලා වුණේ ඉස්සර කරපු අකුසල කර්මයක විපාකයෙන් වගේයි කියලා මම කියන්නේ. ඒතන කෙලින්ම අකුසලයක් වුණා බුදුරජාණන්සේගේ බෝධිසත්වයන් ඉස්සර කරපු අකුසලයක් නිසා හැම වුණා කියලා සඳහන් වෙලා නැහැ මට මතක හැටියට. නිකන් උදාහරණයක් විදිහට වගේ නිකන් අපි තර්ක කළොත් එහෙම පිරිස බින්දෙන්නේ නැත්තම් ඇයි කොසඹෑ නුවරදී මෙහෙම බුදුරජාණන්සේගේ පිරිස අයින් වුණේ බුදුරජාණන්සේගෙන් ඉවත් වුණේ වගේ කියලා කෙනෙක්ට අහන්න පුළුවන් නිකන්. ඒක පදනමක් ඇති දෙයක් නෙවෙයි නිකන් තර්ක කරන්න පුළුවන්. අර වගේ දැන් දෙව්දත්තේර කොටසක් අයින් කරගෙන ගියානේ. ටිකක් ඒ වගේ. දෙව්දත්තේර අරන් ගිය එක නම් පැහැදිලිව මේකට ඍජුව සම්බන්ධ කරන්න පුළුවන්. කොසඹෑ නුවර
යම් ප්‍රමාණයකට 100%ක් එහෙම නෙවෙයි. අපිට මෙහෙම හිතන්නත් පුළුවන්. හැමදේම කර්ම විපාක කියලා හිතන්න ඕනේ නැහැ. ඔව් එහෙම හිතන්න ඕනෙත් නැහැ. හැම එකම කර්ම විපාක කියලා හිතන්න ඕනේ නැහැ. ඒ අවස්ථාවල යෙදෙන දේවල් අනුව එහෙම වෙන්න පුළුවන්. දැන් මම මේ පොයින්ට් එක මේක කිව්වේ මේ දැන් අර තර්ක කරනවානේ මේවට විරුද්ධව. ඉතින් ඇයි නන්ද දේවහාඳුර එහෙම තර්ක නොකළ කියලා මම ඇහුවේ. We could have also argued about the point that which said that the Buddha was going to be obeyed, because we know some people did not obey. But today we are being quiet and more nice and not causing disturbances. ඊට පස්සේ තව තියෙනවා අදෙය්‍ය වාචෝ හෝති කියන වචන ගැන කියනවා ගහේ තබ්බ වචනෝ ගහේ තබ්බ වචනෝ හෝති. ඒ කියන්නේ ඉද කම්මන්නාම දීගරත්තං අපරුස වාදිතා අදෙය්‍ය වාචෝ කියලා එකක් තියෙනවා. ඒකේ සිංහල වචනේ මොකද්ද මට හරියට තේරෙන්නේ නැහැ. ඒක සිංහලෙන් අදහස් කරන්නේ පිළිගත යුතු වචන ඇති කෙනෙක් බවට පත් වෙනවා. ඒකට හේතුව තමයි බොහෝ කාලයක් පරුස වචන කියන්නේ නැතුව හිටියේ එක ඉස්සර සංසාරේදී. ඊට පස්සේ කම්මසරික්කන්නාම යේ පරුසා වාචා හොಂತಿ තේ ඉමිනාකාරණේන තේසං ජීවහං පරිවත්තෙත්වා පරුස වාචා කටිතභාවං ජනෝ ජානාතුති බද්ධ ජීවාවා හොಂತಿ ගූල්හ ජීවාවා වී ජීවාවා මම්මනාවා යේ පන ජීවහං පරිවත්තෙත්වා පරුස වාචං නවදන්ති තේ බද්ධ ජීවා ගූල්හ ජීවාවා වී ජීවාවා නොහොಂತಿ. දැන් මේ පරුස වචන කිව්වේ එකට සම්බන්ධයි මේ පරුස වචන කියන එකට. දැන් යම් කෙනෙක් පරුස වචන කියනවා නම් ඒක ඊළඟ Yes. right. Sorry. එහෙනම් දැන් මේකේ කිව්වේ එක එක ලොම් ගහක් තියෙන එක ගැන කිව්වේ බොරු කියන්නේ නැතුව හිටියේ කියන. ඔව් බොරු නොකියව නිසා තමයි එක එක ලොම් ගහයි ඌර්ණ රෝම ධාතුවයි ගැන කිව්වේ. දැන් මේ ඌර්ණ රෝම ධාතුව ගැන තව තොරතුරු තියෙනවා. දැන් කවුරු හරි දන්නවද බුදුරජාණන්සේගේ ඌර්ණ රෝම ධාතුව දැන් කොහෙද තියෙන්නේ කියලා? දැන් මේ කාලේ. So the question is, does anybody know where the Buddha's kind of tuft of hair between the eyebrows is now? ඔව් මිහින්තලේ ලොකු චෛත්‍යය ඇතුලේ තියෙන. ඒ ලොකු චෛත්‍යය හැදුවේ මහා දාටික මහානාග කියන රජුරු. කියන්නේ වලගම්බා රජුගේ පුතේ. ඒ චෛත්‍යය ඇතුලේ තමයි බුදුරජාණන්සේගේ ඌර්ණ රෝම ධාතුව තියෙන්නේ. So it is said that this in Mihintala and the big stupada. ඊට පස්සේ මේ ඒ ඌර්ණ රෝම ධාතුව කියන එක අගින් අල්ලලා ඇද්දාම රියනක් දිගයිලු. අතහැරියාම අර ස්ප්‍රින් එකක් වගේ මෙතන මුතු ඇටයක් වගේ එකතු වෙනවලු. ඒක අර පුළුන් රොදක් වගේ කියලා කියන්නේ. සුදුයි ඒක අනිත් එක. ඊටාම සුදුයි මුතු ඇටයක් වගේ තමයි ඒක කොහොම ඇකිලුනහම රියනක් දිගයි. What is Riyanak? This much. Something like a foot, a little bit. 1.5 foot. Yeah. So it said that it's curved, and when it's extended, it's about 1.5 foot long. ඒක ඇකුළුනහම මුතු ඇටයක් වගේ. And when it's coiled, it's kind of like a pearl. ඒ වගේම බුදුරජාණන්සේගේ රශ්මි කියන තියෙනවානේ. හිසෙන් නික්මෙන රශ්මි තියෙනවා. ඊට පස්සේ ඇඟේ ව්‍යාම ප්‍රභාව කියලා එකක් තියෙනවා. ඊට පස්සේ නීල පීත ලෝහිත ඒ හය තියෙනවා. ඒ වගේම ඌර්ණ රෝම ධාතුවෙනුත් රැස් විඳිනවා කියලා තියෙනවා. And also the Buddha's head and body was supposed to have these auras or halos. So it is said that this hair is also having some kind of halos like. ඊට පස්සේ ඌර්ණ රෝම ධාතුව ගැන අපි කලිනුත් කතා කරපු එක තමයි සක්විති රජ වෙනවා නම් ඒක වම් පැත්තට කැරකිලා තියෙනවා. බුදු වෙනවා නම් ඒක දකුණු පැත්තට කැරකිලා තියෙනවා. And it was said before, if the person that has this one and is about to become the universal emperor, it coils counterclockwise, whereas in the Buddha's case it is clockwise. ඊට පස්සේ ඔන්න දැන් ගාථා
පෙර ජාතීන්නේ ප්‍රතිඥා ඇත්තේ දෙසටියකින් නොපැවති ඒකාන්ත වචන ඇත්තේ මුසාබස් දුරලීය. No, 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 no. We are now doing the 43rd one. Yes. Sorry. No, because in the commentary it's difficult to sometimes figure out which part of the sutta is it now. ඊට පස්සේ ඔන්න මේකේ ගාථා Okay, I will read the English one then. දැන් මේ ඒකේ අපි මේ කේලමින් වැලකීම ගැන කිව්වනේ නේද? Yes. දැන් ඒකේ ගාථා ටික කියන්න. පිසුනා වාචා තමයි. ඔව් පිසුනා වාචා කිව්වනේ. දැන් ඔන්න ඒකේ පිසුනා වාචා ගාථා කියන්නේ. ඔහු පෙර ආත්ම භාවයේ සමගියෙන් සිටින්නවුන් බිඳුවන්නේ හෝ ભેද වැඩෙන විවාද පහල කරන්නේ හෝ කලහ වැඩෙන නොකටයුතු කරන්නේ හෝ නොවිය. ගැලපුණවුන්ගේ ભેද උපදවන වචනද නොකීයේ. කියන්නේ එකට සමගියෙන් ඉන්න අය ભેද වෙන වචන කියන්නේ නැහැ. විවාද වැඩිම කරන සුළු නොවු බිඳුනවුනට සමගිය උපදවන සුළු වචන කීයේය. සමගියෙන් ඉන්න අයගේ රණ්ඩුවක් ඇති වුණොත් එහෙම ඒවා දුරු කරලා තියෙනවා. සමගියේ පිහිටියවුන් හා සතුටු වෙයි, ප්‍රමුදිත වෙයි. ඒ නිසා සුගතීන්හි ඵල විපාක විඳි. එයින් සතුටු වෙයි. මෙහි උපන්නේ දත් අවිරල වේ. එකට සම්බන්ධ වේ. ඔහුගේ දන්තයෝ 40ක් මොනවාට පිහිටියාහ. ඉතින් පොළොවට ස්වාමී වූ ශාස්ත්‍රියෙක් වී නම් ඔහුගේ පිරිස නොබිඳලිය හැකි වේ. ඉතින් මහණවන්නේ නම් පහ වූ කෙලෙස් දූලිය ඇති පහ වූ කෙලෙස් මල ඇති උන්වහන්සේගේ පිරිස උන්වහන්සේ අනුව ගියේ ස්ථිර වේ. Okay. He is no speaker of wicked words that cause dissension or increase it, prolonging strife and bitterness, leading to good friendships, and what he spoke was all for peace and a relinking of severed bonds. His power he used to end all strife, harmony was his delight. In happy realm reborn, he there enjoyed the fruit of his good deeds. Returned to earth, his teeth grew close, 40 of them firmly set. If a nobleman of wealth, gentle will his subject be. If a recluse, free from taint, well set up his clock will be. Or this, there is a note that he's not sure how to translate this one. So, Anugata? Going alone. Yeah, Going it's alone. like, it's like they will kind of follow the line or something. The group follow him. ඊට පස්සේ ඊගාව එක පහූත ජීවතා බ්‍රහ්මස්වරතා කියන එක. පහූත ජීවතා කියන්නේ පුළුල් දිව කියන එක. බුදුරජාණන්සේගේ ඊටාම සිනිඳු පළල් දිවක් තියෙනවා. ඒක සිනිඳු හින්දා ඒක ගොඩක් දික් කරන්න පුළුවන්. මෘදු හින්දා. ඊට බ්‍රහ්මස්වරතා කියන්නේ බ්‍රහ්මයාගේ වගේ කටහඬක් තියෙනවා. මහණෙනි පළමු ජාතීන් ඉස්සර ආත්මවලදී රළුබස් අත්හැර රළුබසින් වැළැක්වේ. නිදොස්සු කනට සැප වූ පෙම් දනවන්නෝ ඒ කියන්නේ ප්‍රේමණීය වූ සිතේ වැදගන්නා වූ නාගරික ජනයන්ට සුදුසු බොහෝ දෙනාට කාන්ත වූ බොහෝ දෙනාගේ මන වඩන්නා වූ යම් වචනයක් වේද ඒ බඳු වචන කියන්නේ විය. යන යමක් ඇද්ද හේ ඒ කර්මය කළ බැවින් රැස් කළ බැවින් ස්වර්ගයට ගියේ එයින් චුත වී මිනිස් ලෝකයට ආවේ මේ මහා පුරුෂ ලක්ෂණ දෙක ලබයි. මොනවද? දික් පුලුල් වූ දිව ඇත්තේ වෙයි. බ්‍රහ්මයාගේ බඳු ගැඹුරු හඬ ඇත්තේ වෙයි. කුරවි කෙවුලකුගේ බඳු මිහිරි හඬ ඇත්තේ වෙයි. හේ ඒ ලක්ෂණයන්ගෙන් සමන්විත වූයේ. ඉතින් ගිහිගෙයි වසන්නේද සක්විති රජ වෙයි. රජ වෙනුවේ කුමක් ලබාද? පිළිගත යුතු වචන ඇත්තේ වෙයි. බමුණෝද ගෘහපතියෝද නියම්ගම් වැසියෝද ආදී අර කිව්ව පිරිස රජු යන ඔහුගේ පිරිස ඔහුගේ වචන පිළිගනි. රජ වනුයේ මේ ලබයි. බුදු වනුයේ කුමක් ලබාද?
පිළිගත යුතු වචන ඇත්තේ වේ. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවෝ දෙවියෝ මිනිස්සු අසුරයෝ නාගයෝ ගාන්ධර්වයෝ උන්වහන්සේගේ වචන පිළිගනී. බුදු වනුයේ මේ ලබයි. අද ෆෑන් දැම්මෙම නෑනේ. Monks, in whatever formal life the Tathagata, rejecting harsh speech, abstained from it, spoke what was blameless, pleasing to the ear, agreeable, reaching the heart, urbane, pleasing and attractive to the multitude. On returning to the earth, he acquired these two marks of a great person. That is, his tongue is very long, and he had a Brahma-like voice, like the Karavika bird. Being endowed with these marks as a ruler, he will have a persuasive voice, and all these Brahmin households, the citizens, and all these people I can mention will take his words to heart. As a Buddha too, he will have a persuasive voice, and all the monks, nuns, and so on will take his words to heart. This is what the Blessed One declared. එතකොට අපි මේ ගාථා කිව්වේ නෑනේ නේද? ගාථා ටිකක් කියමුද එතකොට ඒ ගාථා කියමු. ඊට පස්සේ දැන් ගාථාවල තියෙන්නේ එතෙමේ ආක්‍රෝෂ කලහ හිංසා යන මේ දෑ කරවන සිත පෙරලන මහජනයාගේ සිත රිදුවන කර්කශ පරොස් බස් නොබිනූයේය. ඊතා ප්‍රේම සහිත වූ මෘදු මිහිරි බස් බිනූයේය. ඒ සිතට ප්‍රිය වූ සිත වැදගන්නා වූ කනට සැප වූ වචන කියයි. වාග් සුචරිතයාගේ ඵලය වින්දේය. ස්වර්ගයේහි පින් ඵල වින්දේය. ඔහු සුචරිතයේ විපාක වශයෙන් මෙහිදී බ්‍රහ්මස්වර බව ලැබීය. ඔහුගේ දිව දිග්ද පුලුල්ද වේ. ඒ පිළිගත යුතු වචන ඇත්තේ වේ. යම්සේ කියන ගෘහස්ථයාගේ වචනයද සිදුවන්නේද. ඉතින් මේ මිනිස්තමේ පැවිදි වන්නේ නම් බොහෝ ජනයාට බොහෝ මනාප වචන කියන ඔහුගේ වචන ජනතාව පිළිගනිත්‍යයි නේමිත්තකයෝ කීහ. He is no speaker of abuse, harsh and painful hurting folk. His voice is gentle, kind and sweet, appealing to the heart of folk and delightful to the ears. In happy realm reborn, he there enjoyed the fruits of his good deeds, having tasted his reward, his Brahma voice endowed, to earth he returned, and long his tongue. And what he says will carry weight. If layman, he will prosper much, but if this man should leave the world, folk will take his words to heart and set great store by all he says. ඔව් දැන් එතකොට දැන් මේ දිව ලොකුයි කියලා බුදුරජාණන්සේ බලන්න එන බ්‍රාහ්මණයට පේන්නේ නෑනේ. ඉතින් ඒගොල්ලෝ අනිත් මහා පුරුෂ ලක්ෂණ දකිනවා. මේ දිග දිවක් තියනවා කියන එකයි අර කෝසෝහිත වත්ත ගූහය කියන එක. ඒ කියන්නේ පුරුෂ ලිංගයයි ඒ දෙක පේන්නේ එන අයට බලන්න. එතකොට බුදුරජාණන් වහන්සේ දිව දික් කරලා පෙන්නනවලු. මේ දිව දික් කරලා ඉවරලා මේ නලලත් වහනවලු දිවෙන්. එච්චර ලොකු දිවක් බුදුරජාණන්සේට තියෙනවා. ඊට පස්සේ කනටත් දිව දාලා පෙන්නනවා. නහයටත් දිව දාලා පෙන්නනවා. එතකොට ඒගොල්ලන්ට මේ බුදු කෙනෙක්මයි කියලා මේ විශ්වාසයට යනවා. ඊට පස්සේ පුරුෂ නිමිත්ත වෙනම පෙන්නනවලු. වෙනම ස්ක්‍රීන් එකක් වගේ එකකින් පෙන්නනවලු. එතකොට ඒගොල්ලෝ මේ බුදු කෙනෙක්මයි කියලා නිෂ්ඨාවට යනවලු. So there were these Brahmins sent to check whether the Buddha had all these 32 marks, and they could not figure out the tongue thing and the male organs enclosed in sheath. So the Buddha kind of made them see, but other people could not see them. No, anybody can who want anybody who came to investigate it can see. So then he touched like his forehead and ears with the tongue to show how long the tongue was, and then also made them show them kind of like a screen or something where they could see his male organs being enclosed. එතකොට
දැන් මේ ගැන අටුවාව තව කොටසක් තියෙනවා. අදෙය්‍ය වාචා හෝති ගහේ තබ්බ වචනතෝ කියලා තියෙනවා. ඒ ආදෙය්‍ය වාචා කියලා වචනයක් තියෙනවා. ඒකේ තේරුම පිළිගත යුතු වචන කියන එක වගේ. ඉද කම්මන්නාම දීඝරත්තං අපරුෂ වාදිතා. ඒ කියන්නේ බොහෝ කාලයක් පරුෂ වචන නොකියා ඉඳීමේ කර්මය. So this word, I think he calls it persuasive or to be accepted, or something that should be accepted, something like that, acceptable. So that result is by long practice of this non-harsh speech. ඊට පස්සේ කම්ම සරික්කං නාම යේ පරුෂ වාචා හොಂತಿ තේ ඉමිනා කාරණෙන් තේසං ජීවහං පරිවර්තිත්වා පරුෂ වාචං කටිත භාවං ජනෝ ජානාතුති. දැන් පරුෂ වචන කිව්වනම් කවුරු හරි ඒ කිව්ව බව අනිත් අයට දැන ගැනීම සඳහා එයාගේ දිවේ විකෘතිතා ඇති වෙනවා. යම්කිසි ඒවා බද්ධ ජීවහා එක්ක දිව ඇලිලා වගේ, ගූල්හ ජීවහා එක්ක දිව ඇතුළට ගිහිල්ලා, ද්වී ජීවහා දිව දෙකට බෙදිලා, එක්ක මම්මනාව එක්ක යා කතා කරනට ගා කියන්නේ අන්න එහෙම වෙනවා. අන්න ඒ වගේ වෙනවා පරුෂ වචන ඉස්සර ආත්මවල කිව්වහම. So the opposite, that is, if you use harsh speech in the past life, the result is a kind of distortion of the tongue and also kind of speech impediments like stuttering. And lisping probably also and things like that. I think then එහෙම පරුෂ වචන නොකිය හිටියනම් ඔය කියාපු කතා කිරීමේ විකෘතිතා සහ දිවේ විකෘතිතා ඇති වෙන්නේ නැහැ. මුදු තේසං ජීවහා හෝති රක්ත කම්බල වන්නා ජීවහාවා. ඒ පරුෂ වචනෙන් වැළකීලා හිටියනම් එයාගේ දිව ඊටාම මෘදුයි, රක්ත කම්බලයක් වගේ. රක්ත කම්බල කියන්නේ රතු පාට පෙද්දක් වගේ ලස්සන දිවක් ඇති වෙනවා. So if you avoid the harsh speech, the tongue becomes very soft and also kind of nice, healthy red color. ඊට පස්සේ තව තියෙනවා පරුෂ වචන කතෙන්තානංච සද්දෝ බිච්චති. පරුෂ වචන කියන එක්කෙනාගේ ශබ්ද බිඳෙනවලු. තේ සද්ද වේදං කତ୍වා පරුෂ වාචා කටිත භාවං ජනෝ ජානාතුති ජින්නස්සරාවා හොಂತಿ බින්නස්සරාවා කාකස්සරාවා. දැන් ඉස්සර ආත්මවල පරුෂ වචන කිව්වා කියලා මිනිස්සුන්ට දැන ගැනීම සඳහා පරුෂ වචන කිව්වේ එක්කෙනා කතා කරනකොට එයාගේ ස්වරය බිඳෙනවලු. එක්ක කාකස්වරය, කාක්ෙක් වගේ කටහඬ එනවලු. ඔව් අන්න ඒ වගේ කටහඬේ විකෘතිතා ඇති වෙනවලු ඉස්සර පරුෂ වචන කිව්වනම්. යේ පන සරබෙහෙද කරම් පරුසං වාචං නකතෙන්ති තේසම් සද්දා මధుරෝච හෝති. යම් කෙනෙක් පරුෂ වචන කියන එකෙන් වැළකීලා හිටියනම් එයාගේ ශබ්දය මధుරයිලු. ඒ වගේම ප්‍රේමණීයයිලු. තස්මා තථාගතස දීඝරත්තෝ. ඒ නිසා දැන් බුදුරජාණන්සේ කතා කරනකොට අනිත් අයට තේරුම් ගන්න පුළුවන්ලු සංසාරේ බොහෝ කාලයක් පරුෂ වචනෙන් වැළකීලා හිටියා කියලා. So if somebody has a very pleasing speech and no speech impediments, kind of sweet voice, that is a sign that he must have practiced this, avoiding the harsh speech. So in the case of the Buddha, he had like extremely sweet voice and so on. So the people hearing him immediately could understand that he must have practiced for a long time this non-harsh speech. ඔව්. මේ තා ගොඩක් එක විස්තර තියෙනවා මේ. No time. ඔව් වෙලාව නැහැ. අපි හෙට බලමු. එනම් Some draw about the Buddha. Somebody draw out some picture yeah, draw the draw of the Buddha. බුදුරජාණන් වහන්සේගේ චිත්‍රයක් ඇඳලාද කියලා දහන්නේ මට තේරුන්නේ. Oh. බුදුරජාණන් වහන්සේගේ දැනට හම්බ වෙලා තියෙන පැරණිම චිත්‍රය ක්‍රිස්තු වර්ෂ දෙවෙනි සියවසටයි අයිති. So The Buddha's oldest one is in 200 AD. The oldest picture. not AD, yes AD 200 AD, So not BC, AD, Kanishka's time.
Kanishka. So that means 700 years after the Buddha's passing. Or 700 years after the Buddha's passing away, there is a coin, Emperor Kanishka's coin. On that coin, one side, image of the Buddha, and other side, it is said Buddho or Buddho, something like this. Is the oldest Buddha image we find for the moment. What about the statues? Statues are later than that. Same era, or more or less same, but later than that. But the first statue were made in Greece, they say. Yes, probably, but statues are a bit later than this coin. Now, Kanishka lived 79 and 150 AD. So at that time, this coin. So this coin shows Buddha image first time. So even the like Samadhi Buddha statue from Anuradhapura is Bit later than later. It can be 3rd century or end of 2nd century. Yeah, but if I, let's say, if I take those commentary and that sutta and I draw a design of the Buddha, I mean this, no? So later Buddha statues, you can see kind of Buddha statue similar to this explanation. Later Buddha statue, bit later, let's say 3rd century, 4th century, 5th century Buddha statues, you can find some of these marks on the Buddha's body. Anyway, according to our chronicles, first Buddha statue made in Sri Lanka in 3rd century BC, at the time of Devanampiritissa, when he built the Tuparama. On the Tuparama ground, he established Buddha statue. This is said in Mahavansa. So this is then 400 years, no, yes, 300 or 400 years before this Kanishka's coin. And again, it is said according to the Tupavansa, or even according to Mahavansa, when King Dutugamunu built the Ruwanwelisaya, he established Buddha statue inside the Ruwanwelisaya. So this is again 250 years before Kanishka's coin. But these statues, we don't know exactly what they are, but Kanishka's coin we can see even today. එහෙනම් හරිනේ. එහෙනම් අද දවසට අපි නවත්වමු. හැම දිනකටම තෙරුවන් සරණයි.